කොහොමද ළමයි? අද මම කියලා දෙන්න හදන්නේ හයිඩ්‍රජන් වායුව නිපදවන විදිහ. මේ වැඩේට ඕනි කරනවා වීදුරු බෝතලයක්, සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ ඇලුමිනියම් ලෝහ කැබලි ටිකක්. මුලින්ම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ස්වල්පයක් ජලය සමග හොඳින් මිශ්‍ර කරගන්න. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණය බෝතලය තුළට දාලා කුඩා ඇලුමිනියම් කැබලි ටිකක් එක් කරන්න. දැන් මේ විදියට බෝතලේ කටට බැලුනයක් සවි කරන්න. ටික වෙලාවකින් බැලුනය පිම්බෙනවා දකින්න පුළුවන්. මේ බැලුනේ පිරිලා තියෙන්නේ හයිඩ්‍රජන් වායුවයි. අපි දැන් මේ බැලූන් එකට ගැටයක් දාගමු. වායුව පිට නොවන විදියට. හයිඩ්‍රජන් වායුව ඉතා සැහැල්ලු නිසා හයිඩ්‍රජන් පුරවපු බැලුනයක් අතහැරියම ඉහළට තමයි ගමන් කරන්නේ. මේ අහන්න ඔය නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බොත්තමත් ඔබාගෙනම යනවා හොඳයි. Thanks for watching. Please subscribe, like, comment, and share.